මේ වීඩියෝ එකේදී අපි කතා කරමු WordPress වෙබ්සයිට් එකක් කොහොමද කෑෂ් කරන්න කියලා. ඉතින් මේකට මම කතා කරන්න ඔයාලත් එක්ක W3 Total Cache කියන plugin එක ගැන. මොකද තව plugins ගොඩක් තිබ්බට මේ plugin එක ගොඩක්ම ජනප්‍රිය plugin එකක් මේ W3 Total Cache කියන එක. ඉතින් මේක ගොඩක් themes ඔක්කොමත් එක්කම වගේ වැඩ කරනවා මේ W3 Total Cache එක. ඉතින් මේකෙදි වෙන්නේ මේ වෙබ්සයිට් එකේ තියෙනවනේ දැන් මෙතන ටෙක්ස්ට් එකක් තියෙනවා මෙතන තව ටෙක්ස්ට් එකක් තියෙනවා. බටන් එක ඇතුළේ ටෙක්ස්ට් එකක් තියෙනවා. මෙන්න මේ දේවල් ටික අපි වෙබ්සයිට් එක ලෝඩ් කරන හැම වාරයක් පාසාම ඩේටාබේස් එකෙන් ගෙනල්ලා පෙන්වන්න ඕනේ. ඉතින් එහෙම ගෙනල්ලා පෙන්වන්න නැතුව මේ ටික ඔක්කොම ෆික්ස් විදිහට තියලා තියෙනවා. ඉතින් එතකොට වෙන්නේ වෙබ්සයිට් එක ලෝඩ් කරනකොට මේ ටික වෙන කොහෙන්වත් ලෝඩ් වෙන්නේ නැහැ. මේ ටික මෙහෙමම ෆයිල් එකක් විදිහට තියලා තමයි ලෝඩ් කරන්නේ. ආපහු අපි කෑෂ් ක්ලියර් කරොත් විතරයි අපේ ඩේටාබේස් එකකින් මේ ටික ගෙනල්ලා අප්ඩේට් වෙලා ඒකට අදාළව ආපහු ස්ටැටික් ෆයිල් එකක් ක්‍රියේට් වෙන්නේ. අන්න ඔය process එක වෙනවා මෙන්න මේ W3 Total Cache වගේ caching plugins වල. තව තියෙනවා මෙතන W3 Total Cache, WP Fastest Cache, තව එක caching plugins වලට බලා ගන්න පුළුවන් මේකේ එක එක විදිහේ දේවල් ගොඩක් තියෙනවා. ඉතින් මේ අතරින් ගොඩක් ජනප්‍රිය සහ ගොඩක් හොඳ caching plugin එක තමයි මේ W3 Total Cache. නමුත් මතක තියාගන්න ඕන දෙයක් තමයි හැම theme එකක් එක්කම මේක වැඩ කරන්නේත් නැහැ. ඔයාගේ theme එක මේකට support නැහැ කියලා කොහේ හරි තැනක තිබ්බොත් document එකේ ඔයා මේ plugin එක use කරන්න එපා. theme එක recommend කරලා තියෙන plugin එක use කරන්න. මේ plugin එක use කරන එකේ වැරදකුත් නැහැ. නමුත් මේ plugin එක use කළා සමහරක් විට website එක load නොවෙන්න, සමහරට image load නොවෙන්න ඇති වෙන්න පුළුවන් theme එකේ recommend කරලා තිබ්බේ නැති වුණොත්. recommend කළාත් නැතුව එහෙම නැතු වුණොත් වෙන cache plugin එකකුත් theme එකේ recommend කරලා තිබ්බේ නැත්නම් මේක පොඩ්ඩක් try කරලා බලන්න. හරියට website එක වැඩ කරනවද, image load වෙනවද, buttons click කරපුවම ඒවා ක්ලික් වෙනවද, මෙන්න මේ දේවල් ඔක්කොම වෙනවද කියලා බලලා විතරක් මේ plugin එක use කරන්න. ඉතින් මේක අපි මෙහෙම install කරගත්තාට පස්සේ active කරගන්න ඕනේ. active කරගත්තාට පස්සේ මෙන්න මේ විදිහට තියෙනවා W3 Total Cache කියලා. මේකදී අපිට පුළුවන් මෙතන settings කියන එකට එන්න. settings කියන එකට plugins වලින් ආපුවම මෙන්න මේ විදිහට තියෙන්නේ. මේක accept කියන එක දෙන්න. setup guide එක skip this setup guide කියන එක click කරලා අයින් කරලා දාගන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ මේකේ dashboard එක. ඉතින් අපි බලමු මේකේ general settings වල තියෙන දේවල් ටික කොහොමද පාවිච්චි කරන්න කියලා. ඉතින් මේකේ තියෙනවා page cache කියලා. මේක enable කරන්න. ඊට පස්සේ මෙතන minify කියන එකත් enable කරන්න. සමහර වෙලාවට ඔයාලට මෙතන message එකක් දෙවි. මේක දැම්මට පස්සේ සමහරක් වෙලාවට CSS එකම වැඩ කරන්නේ නැති වෙයි කියලා. ඊට පස්සේ මෙතන minify mode එක තියෙනවා. මේක manual දෙන්න පුළුවන්, auto දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන පහළට ආපුවම මෙතන database එක cache කරන්න පුළුවන්. මෙතන object cache කරන්න පුළුවන්. browser cache එක තියන්න. තවත් මේකේ පහළට ආපුවම මෙතන තියෙනවා disable emoji, disable WP embed script, disable jQuery. මෙන්න මේකත් දාන්න. පහළටම ඇවිල්ලා මේකේ මේක save all settings දෙන්න. දැන් අපේ web page එක ඔන්න cache වෙලා තියෙන්නේ. මේ cache වෙන එක අපිට clean කරන්න පුළුවන් මෙතන purge all caches. all caches කියන එක දීලා ඒක අපි manually කරන්න ඕන දෙයක්. දැන් අපි මේ විදිහට අපේ website එක මෙහෙම load කරලා බැලුවොත් ඔන්න load වුණා. දැන් පළවෙනි සැරේ නෝ load වුනේ. දැන් දෙවෙනි සැරේ මේක refresh කරවොත් මේ ආයෙක load වෙන්නේ නැහැ. මොකද ඒකේ cache එක තමයි එහෙම් පිටින්ම දැන් save වෙලා තියෙන්නේ. දැන් අපි මේක මේ tab එකේ තියලා මේ පැත්තෙන් load කරවුවත් instance load වෙනවා. මොකද මේක අර database එකකින් ඇවිල්ලා වෙන වෙනම file load වෙවි තියෙන්නේ නැහැ මේ. already එක computer එකේ save වෙලා තියෙනවා. නමුත් දැන් අපි මෙතෙන්දී cache plugin එකෙන් මේක cache ටික ඔක්කොම clear කරලා ඊට පස්සේ අපේ incognito එකේ තියෙන අපි මෙතන තියෙන මේ page එක අපි මෙහෙම අරගෙන දැන් අපි cache clear කරලා තියෙන්නේ. දැන් load කරලා බලුවොත් ආපහු load වෙන ටිකක් වෙලා යනවා. නමුත් දැන් ආයෙ සැරයක් මේක load කරලා බලුවොත් instant load වෙනවා. අර තප්පරයක් විතර වලට පේන්නේ නැති cache clear කරාට පස්සේ load වෙන්න යනවා. මිලි තප්පර ගණන් තමයි කියේ. ඊට පස්සේ මේකේ තව පහළට එනකොට අපිට වෙන වෙනම තියෙනවා මෙන්න මේ විදිහට browser cache කියලා option එකක් එහෙම. ඒකට ආපුවම මෙතන general settings වලින් නේ browser cache කියන එකට වෙනමම ආපුවම මෙතන තියෙනවා set expire headers, set control cache headers. මෙන්න මේ headers ටික දාන්න. එතකොට bold compression එක මේකේ නැහැ අපිට ගන්න බෑ. එතකොට මෙතන ඕන remove query strings දෙන්න පුළුවන්. නමුත් මේකෙදි ප්‍රශ්න එන්න පුළුවන්.
පහළටම ඇවිල්ලා මේකේ බලන්න පුළුවන්. මෙතන තව තියෙනවා. මෙන්න මේ ටික දෙන්න පුළුවන් අපිට. මෙන්න මේ ටික දෙන්න පුළුවන්. මේක දෙන්න එපා. content security policy එක එහෙම දෙන්න පුළුවන්. මේ ටික ඔක්කොම දීලා අපිට save all settings කියන එක දෙන්න පුළුවන්. ඊට පස්සේ අපි තව මෙතන database cache කියන එකට වෙනම මෙතන ආවොත් කොච්චර ලාකට database එක cache වෙන්නේ, ඒකේ cache එක මෙතන තියෙනවා. මේ දේවල් විස්තර ඔක්කොම ටික තියෙනවා. ඒතර object cache වලත් එහෙමයි detail වෙනම තියෙනවා. එතකොට page cache කියන එකට මෙතන අපි ආවොත් මෙතන මේ විදිහට දේවල් තියෙනවා. සාමාන්‍යයෙන් comments tags ඒ වගේ දේවල් ගොඩක් වෙලාවට cache වෙන්නේ නැහැ. නමුත් මේක දුන්නොත් ඒවත් cache වෙනවා. ඒ වගේම මෙතන don't cache front page කියලා දෙපොත් අපේ home page එක cache වෙන්නේ නැහැ. අනිත් pages විතරයි cache වෙන්නේ. ඒතර මේ don't cache for the following user roles දැම්මොත් අපි admin විදිහට site එක load කරනවා නම් එයාට cache එකක් නැතුව තමයි බලන්න වෙන්නේ. මේක ගොඩක් හොඳයි. මොකද අපි site එක ගොඩක් වෙලාවට edit කර බලන නිසා. ඊට පස්සේ මෙතන දෙන්න පුළුවන් automatically prime the cache කියලා මෙතන තියෙනවා එක ඒවා. තව මෙතන REST API තියෙනවා. තව මෙතන ගොඩාක් settings තියෙනවා. ඔයාලට බලන්න පුළුවන්. මේකින් එක වෙනම අපි පාවිච්චි කරලා බලන්න ඕනේ. සමහරක් ඒවා errors එනවා. ওই ටික දාගත්තාට පස්සේ user experience කියලා එකකුත් මෙතන තියෙනවා. මේකදී අපිට script embed mode එක තියෙන sync කියන එක මේක හැම තියන්න බලනවා. ඔය ටික තමයි මේ plugin එකේ තියෙන්නේ. තව ඉතින් මේකේ විශේෂ දෙයක් කියලා මෙතන පෙන්වන්න පුළුවන් minify කියන එකටත් එන්න පුළුවන්. minify කියන එකට ආවට පස්සේ අපිට පුළුවන් මෙතන පහළට ඇවිල්ලා බලන්න මොනවද තියෙන්නේ කියලා මේකේ. මේ වගේ තියෙන options ඔක්කොම enable කරන්න එපා. මොකද සමහර එකේ ලොකු ප්‍රශ්න එනවා. එතකොට අපිට මෙතන HTML XML minify කරන්න පුළුවන්. එතන මෙතන එකේ තියෙනවා line break removal කියන එක. එතන මෙතන තියෙනවා inline JS minification, inline CS minification කියලා. ඒ දෙක දෙන්න බලුවම්. එතකොට මෙතන දෙන්න non blocking using async කියන එක. එතකොට මෙතන මේකත් enable කරන්න පුළුවන් අපිට. මේ ටික දීලා ඔක්කොම දීලා save all settings දෙන්න පුළුවන්. දැන් අපිට බලන්න පුළුවන් අපේ site එක වැඩ කරනවද කියලා. වැඩ කරන්නේ නැත්නම් මේවා එකින් එක තමයි අපි බලන්න ඕනේ ඇත්තටම කොහොමද කියලා. කිසිම ප්‍රශ්නයක් නැතුව හරි ඉක්මනට load වෙනවා. දැන් මේක already cache වෙලා තියෙන්නේ. cache වෙලා තියෙන නිසා තමයි. දැන් ඔක මම caching plugin එක අපි කෙලින්ම installed plugins වලට ගිහිල්ලා එතෙන් caching plugin එකේ ඉස්සල්ලාම එතන purge all caches දාලා මේක deactive කරන්න ඕනේ. cache plugins deactive කරන්න කලින් අනිවාර්යෙන් ඒකේ cache එක deactive කරලා ඉන්න. ඊට පස්සේ මම මේ page එක මෙහෙම load කරවුවොත් පේනවනේ සාමාන්‍යයෙන් මෙතන එක රවුමක් විතර කැරකෙනවා මේකනේ. රවුමක් විතර කැරකිලා තමයි database එකෙන් data ටික ඔක්කොම අරන් දෙන්නේ. නමුත් අපි මෙතනින් cache plugin එක දාගෙන මෙහෙම load කරලා බැලුවොත් පළවෙනි සැරේ විතරයි load වෙන්න යන්නේ. දෙවෙනි සැරේදී instant load වෙනවා. ඉතින් මේක web server එකකදී ඔච්චරම speed නැහැ. නමුත් සාමාන්‍ය ලොකු ස්පීඩ් එකක් අපිට ගන්න පුළුවන් මේ කැෂින් කතන්දරෙත් එක්ක. නමුත් ඉතින් මම ආයෙත් කියනවා වීඩියෝ එකෙන් කරන කලින් අපි මේ කැෂින් ප්ලගින් යූස් කරද්දී එක ප්ලගින්ස් තියෙනවා. එක තීම් එකත් එක්ක එන ඩොකියුමන්ට්ස් තියෙනවා. ඒ ඩොකියුමන්ට්ස් අනිවාර්යෙන් බලලා ඒ ඩොකියුමන්ට් එකෙන් රෙකමන්ඩ් කරලා තියෙන කැෂ් ප්ලගින් එකට යන්න. රෙකමන්ඩ් කරලා නැති කැෂ් ප්ලගින් එකකට ඉච්චර ඩිරෙක්ට්ලි යන්න එපා. මොකද ඒක ඔයාට ටෙස්ට් කරන්න නැතුව එකපාරට ඔයාගේ ප්‍රොඩක්ෂන් ලෙවල් එක කියන්නේ ඔයාගේ මිනිස්සු වෙන ලොකු සයිට් එකකට දැම්මොත්
සයිට් එක ක්‍රෑෂ් වෙන්න පුළුවන්. සයිට් එකේ සමහරක් ෆීචර්ස් වැඩ කරන්නේ නැතුව යන්න පුළුවන් මේ කෑෂින් වල එක එක ඔප්ෂන්ස් අපි enable කළාට පස්සේ. ඉතින් ඒක නිසා ඔප්ෂන්ස් උත් එකින් එක enable කරලා බලන්න රෙකමන්ඩ් කරලා නැති ප්ලගින් එකක් නම් ඔයා යූස් කරන්න.